नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स। ए भाग्यवत्तु अरहत्तु कथा करण सत्यं अतर उत्तम सत्यानंद निसा अग्गवादिनो यानिवेन हंदुन्वने एसेम दितिस महा पुरुष लक्षणयांगिं हा असुवक्कु अनुयांजनयांगिं लस्सन वेच शरीरयें बंबया पमन दुरट विहिदवन लद रस विहिदन शरीरयक अति निसात तुन लोक धातु तुल इं अपिटटत आलोक विहिदवन मनो संतानक अति निसात अंगी रसयानुवेन हंदुन्वन अटलो दहमहि अकंपित वन निसा अचलो यानुवेन हंदुन्वन मागे बुद्ध पियानन वहन्सेट नमस्कार करमि नमस्कार वेवा। अति उत्तमनीय पंसीय पनस जातक पुत्र वहन्सेगे महासार जातक देशनाव उक्कंठे सुरमिच्छन्ति मन्तेषु अकुतूहलं पियञ्च अन्नपानं हि अत्ते जाते च पण्डितान्ते। एलंब सिटी युद्धे हेवत् युद्धयाक् पमिनि कल्हि सूर्याद निर्भय पुज्जलयाद मंत्रणय करण काल ही रहस हेली नकरण हेयिं अकुतूहल पुरुषयाद मधुराहारादीं एलव काल ही एक्व वलंदना प्रियाद प्रश्न विसर्जनादि अर्थयक उपन काल ही पंडित्याद कमति वेई प्रत्ययुत्तोय अतिवतिवन गुण संताने दिवनु करगंद पमनक नुवे नतिविच्च गुणयं मतु करगेन गुण उल्पत्तिं उल्पत् मतु करगन्नट उपकार करन कियला देन मग पेन्नन अति उत्तम श्री सद्धर्मय श्रवणय करन्नट लभिच्च वासनावंत पिंवत्नी अनु एक्केनि महासार जातक देशनावयि अपि श्रवणय करन्नट सूदानम वन्नी। पलमुव ए श्रवणय कल पाली गाथावहि वचनार्थ दनगेन इमु ප්‍රකාශවනා උක්කට්ටේති කියලා ඒ කියන්නේ ළඟට පැමිණි දෙපසින් වැඩි ගිය යුද්ධයක් පවත්නා කල්හි කියන අර්ථය සුරමිච්ඡන්ති කියන්නේ මේ හිස මත්තට හෙන වැටෙන කල්හි පවා ආපස්සට හැරෙන්නේ නැති සූර්යා කියන අර්ථයෙන්. ඉතින් ඒ වගේ යුද්ධයක් අවස්ථාවේදී ඒ වගේ දක්ෂ පුරුෂයන් බලාපොරොත්තු වෙන්න ඕනේ. මන්තේසු අකෝතුහලන්ති කියන්නේ කටයුතු නොකටයුතු පිළිබඳ සාකච්ඡා පැමිණි කල්හි මන්ත්‍රීන් අතුරෙන් යමෙකු සත්‍ය වචන ඇත්තේද විචිකිච්ඡාව නොබිදීද එමතු පුජ්‍යලයා කැමති වෙන්න ඕනේ කියන අර්ථය. ඒ වගේ පුජ්‍යලෙක් ඒ තැන් පතන්න ඕනේ කියන අර්ථය. පියංච අන්නපානම් හි මිහිරි ආහාර පාන ඇති කල්හි තමාහ එක්ව අනුභවය සඳහා ප්‍රිය වූ පුජ්‍යලයන් පතත් එබඳු පුජ්‍යලයා ඒ මොහොතේ පැති යුත්තේ වේ කියන අර්ථය. अत्ते जातेत पंडितांति अर्थ वशें गैंबुरूद धर्म वशें गैंबुरूद करुण हो एवं पश्न्याक उपन काल ही नैनवत्थ बुद्धिमत उवे को कैमति वेद इबंधु पुज्जलया ए अवस्थावे कैमति युत्तेय किन अर्थय पिंगतो नीमे दैको गाताव अर्थय मे वचनार्थ तुलिं कियवन दे नैवतवतावक कैटिकरला तेरुंगत्तो अपट तान्नट तियेन्ने मे समहार पुज्जलयां इन्नवा तमंगे हिसट हेन वैटुनत आपहो नोहेरन अंदमे दैडि हित तियेन एडितर हित तियेन अत्तो इतिं मे प्रकाशवने युद्धयक एलंबिच्च काले बहुम दैडिव युद्धयक पवतिन काले ए वगे वीरपुरुषयां पतन्ट ओने एहेम वीरपुरुषयां अवश्यई कियन एक ए वगेम संधान वुणा දැන් මේ කරන්න ඕනේ නොකරන්න ඕන කටයුතු මේ දේ කළ යුතුයි මේ දේ නොකළ යුතුයි කියලා ඒ රාජ්‍ය පාලනය පිළිබඳ කටයුතු වලදී විශේෂයෙන් මේ සඳහන් කරන්නේ ඒ රාජ්‍ය පාලනය පිළිබඳ ඒ වගේ කටයුතු වලදී සත්‍ය ප්‍රකාශ කරන සැක ඇති නොකරන මන්ත්‍රීන් අවශ්‍යයි. එහෙම කෙනෙක් කැමති වෙන්න ඕනේ. ඒ වගේම තමයි රසවත් ආහාරයක් තමන්ට ලැබුණාම ඒ ආහාරය බෙදාගෙන වළඳන්නට තමන්ගේ ප්‍රියයන් ඒ තමන් කැමති කට්ටිය ප්‍රාර්ථනා කරන්න ඕනේ. එහෙමයි ඉන්න ඕනේ. ඒ විතරක් නෙවෙයි අවසානට සඳහන් කරනවා විසඳ ගන්නට බැරි බොහොම ගැඹුරු ප්‍රශ්නයක් ඇති වෙච්ච කාලේ ඒ ප්‍රශ්නයෙන් අපිව ගලවන්නට උපකාර කරන මිත්‍රයන් ඒ පඬිතයන් අවශ්‍යයි කියන අර්ථය තමයි
මේ ගාථාව තුළින් අපට තේරුම් ගන්න පුළුවන් සංක්ෂේපාර්ථය. මේ ජාතක දේශනාව කාහට දේශනා කරේද කියන කාරණාව අපි විමසා බලනකොට මහා කාරුණික භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ සවැත්නුවර ජේතවනාරාමෙහි වැඩ වාසය කරන සමයේ තමයි මේ ජාතක දේශනාව දේශනා කරේ ආනන්ද තෙරුන් වහන්සේ අරබයා. පින්වතුනි, එසා මෙහි කුසල රජතුමාගේ අන්තඃපුර වාසී කාන්තාව කල්පනා කරනවා මේ බුද්ධෝත්පාද ක්ෂණය දුර්ලභයි. මිනිසත් බව දුර්ලභයි. ශ්‍රී සද්ධර්ම ශ්‍රවණය දුර්ලභයි. ක්ෂණ සම්පත්තිය දුර්ලභයි. ඉතින් මේ හැම දුර්ලභ කරුණක්ම එකතු වෙච්ච මේ මොහොතේ අපි ප්‍රමාදව කාලය ගත කරොත් එහෙම අපේ ජීවිත හිස් වෙනවා. ඒ නිසා මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගන්න ඕනේ. දැන් මේ විශේෂයෙන් ක්ෂණ සම්පත්තිය කියලා සඳහන් කරා ලෝකේ ලැබිය හැකි ඉහළම තත්ත්වය මේ සියලුම දුක් දොම්නස් වලින් මිදලා ඈතර වෙලා හිත උපරිම සහනයටපත් කරන ක්‍රියාවන ඒ නිවන ලබා ගැනීම සඳහා කෙනෙක් නුසුදුසුකම් අටකින් මිදෙන්න ඕනේ. කෙනෙක්ට නුසුදුසු කාරණා අට අදාළ නම් එතනත් අර නිවන් දකින්න බෑ. ඒ අටෙන් මිදිච්ච කෙනෙක්ට මාර්ගඵලාදීටපත් වෙන්න පුළුවන්. අෂ්ට දුෂ්ටක්ෂණ කියලා කියන්නේ පින්වත්නි, දැන් යම් කිසි කෙනෙක් නරකයේ ඉපදලා ඉන්නවා නම් තිරිසං ලෝකේ ප්‍රේත අපායේ බොහෝ දීර්ඝ ආස තියෙන අසඤ්ඤතලේ බුදුදහම පවතින කාලෙක වුණත් ඒ බුදුදහම නොපවතින දේශවල ඉපදීම, ඒ වගේම අංග විකල කෙරතොළු බවට පත්වීම, ඒ කියන්නේ යමක් කිව්වහම තේරුම් ගන්න බැරි, අපි කියන්නේ මන්ද මානසික කියලා, ඒ වගේ ස්වභාවයේ වාසය කරන්න සිද්ධ වීම. එපමණක් නොවේ, බුදුරජාණන් වහන්සේ නැති කාලයක ඉපදෙන්න සිදු වීම, මේ වගේ කාරණා තමයි අෂ්ට දුෂ්ටක්ෂණයට ඇතුල් වන්නේ. ඉතින් මේ අන්තඃපුර කාන්තාවන් කල්පනා කරනවා මේ විදිහට සියලුම දුර්ලභ කරුණු සම්පූර්ණ ඉපදලා ඉන්න අපේ මේ අවස්ථාවෙන් ප්‍රයෝජනෙ නොගත්තොත් ඒ මහත් පාඩුවක්. අපි දැන් හරියට පෙට්ටියක දාලා ඉන්න අය වගේ, කිසි නිදහසක් නැහැ. අඩුම තරමේ නිවන් දකින්නවත් අපිට නිදහසක් නැහැනේ. ඒ නිසා මේ රජතුමාට මතක් කරලා කවුරු හරි ඒ ධර්මදර කෙනෙකු ගෙන්වාගෙන අපි ධර්මය අහන්න ඕනේ. ඉතින් ඒ උතුමා ළඟේ ධර්මය අහලා අපි මේ ධර්මය අවබෝධ කරගන්න ඕනේ කියලා කල්පනා කරන ඒ අන්තඃපුර කාන්තාවන් කොසල් රජතුමාට මේ බව සැලකනවා. කොසල් රජතුමා මේ අන්තඃපුර කාන්තාවන්ගේ ඒ ඉල්ලීම පිළිගෙන මම ඒක ඉටු කරන්නම් කියලා ඒ අයට ප්‍රකාශ කරලා දැන් මෙහෙම කාලයක් ගත වෙනවා. දවසක් කොසල් රජතුමා තමන්ගේ උයන් පල්ලයාට, ඒ කියන්නේ උද්‍යාන පාලකයාට ප්‍රකාශ කරනවා, අද උයන සුද්ධ කරන්න මං අද උයනට එනවා. ඉතින් උයන් පල්ලත් මේ කොසල් රජතුමාගේ අණ පරිදි දැන් මේ උයන සුද්ධ කරන්නට ඒ උයනට යනවා. උයන සුද්ධ කරන අතර දකිනවා මහා කාරුණික බුදු පියාණන් වහන්සේත් මේ රුකක් මුල වැඩ සිටින ආකාරය. ඒ නිසා කොසල් රජතුමාට ගිහින් ප්‍රකාශ කරනවා, රජතුමනි, උද්‍යානය නම් සුද්ධ කරා, සූදානම් කරා. නමුත් මහා කාරුණික බුදු පියාණන් වහන්සේ රුකක් මුල වැඩ ඉන්නවා කියන එක ප්‍රකාශ කරනවා. ඒ වෙලාවේ කොසල් රජතුමා බොහොම සතුටටපත් වෙලා, හොඳයි යාළුවේ, ඒක කියප එක බොහොම හොඳ දෙයක්, ඒක කියලා මේ බොහොම සතුටටපත් වෙලා ඒ උද්‍යාන පාලකයාව පිටත් කරලා හැරලා රතයෙන් උද්‍යාන ළඟට ගිහිල්ලා බුදු පියාණන් වහන්සේ වෙත පාගමනින් දැන් යනවා. පින්වත්නි, මේ අන වේලාවේ බුදු පියාණන් වහන්සේගේ සමීපයේ එක් උපාසකෙක් ධර්ම ශ්‍රවණය කරමින් ඉන්නවා. ඒ තමයි චත්තපාණි උපාසක මහත්මා. මේ චත්තපාණි උපාසක මහත්මා කියලා කියන්නේ අනාගාමී උපාසක කෙනෙක්. ඉතින් බොහොම ශ්‍රද්ධාවෙන් බුදු පියාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරමින් ඉන්න උපාසක මහත්මයා ඈතදිම දකින කොසල් රජතුමාට සැකයක් ඇති වෙනවා. ඒ නිසා ටිකක් වෙලා බලන් ඉන්නවා. නමුත් කල්පනා කරනවා මේ පුජ්‍යල නරක කෙනෙක් වෙන්න බෑ. එහෙමනම් මේ බුදු පියාණන් වහන්සේ සමීපයේ ධර්ම ශ්‍රවණය කරන්නේ නැහෙනේ. ඒ නිසා බය නැතුව බුදු පියාණන් වහන්සේ වෙත සමීප වෙනවා. නමුත් මේ උපාසක මහත්මයා රජතුමා එනවා කියලා නැගී සිටින්න ගරු කරන්න යන්නේ නැහැ. මොකද මේ තුන්ලොවට විතරක් නෙමේ හැම තැනටම ශ්‍රේෂ්ඨ අග්‍ර වූ ධර්මරාජයන් වහන්සේ සමීපයේ තමන් ඉන්නේ කියන එකේ උපාසක මහත්මයාට අමතක වෙන්නේ නැති නිසා. ඒ නිසා මේ උපාසක මහත්මයා ඒ සිටින ආකාරයෙන්ම ඉන්නවා. නමුත් රජතුමා මේ ගැන ටිකක් නොසතුටටපත් වෙනවා. තමන් එන විට හැමෝම ගරු කරනවා, නැගී සිටිනවා. නමුත් මේ උපාසක මහත්මයා එසේ කරේ නැහැ. ඒ වෙලාවේ බුදු පියාණන් වහන්සේ මේ රජතුමාට ප්‍රකාශ කරනවා, රජතුමනි, මේ උපාසක මහත්මයා ගැන කලකිරෙන්න එපා. හිත නොසතුටටපත් කරගන්න එපා. මේ උපාසක මහත්මයා කියන්නේ බොහොම ධර්මදර කෙනෙක්.
කාමෙහි ඇලෙන්නේ නැති කෙනෙක් කියලා. ඉතින් ඒ නිසා රජතුමා ඒ තමන්ගේ නොසිතට දුරු කරගන්නවා මේ උපාසක මහත්මයා ගැන සතුටටපත් වෙනවා. ප්‍රකාශ කරනවා මේ උපාසක මහත්මයාට උපාසක යම් කිසි අවශ්‍යතාවයක් ඉදුණොත් මට ප්‍රකාශ කරන්න කියලා. මේ උපාසක මහත්මයාත් රජතුමාගේ හිත් නොරිදවා එහෙමයි කියලා එය පිළි අරගන්න බවක් අඟවලා එතනින් ඒ බුදු පියාණන් වහන්සේ වන්දනා කරලා පැදකුණු කරලා නික්මෙනවා. ඉතින් දවසක් කොසල් රජතුමා තමන්ගේ ඒ රජමාලිගාවේ මතු මහන්තලෙ ඉන්න අවස්ථාවේ කුසල් රජතුමාට දැක්ගන් ලැබෙනවා මේ උදේ ආහාරය අරගෙන කොඩයක් එහලාගෙන මේ රජමාලිගාව ඉදිරි පිටින් බුදු පියාණන් වහන්සේව බැහැ දකින්නට යන මේ චත්තපාණී උපාසක මහත්මයා. ඉතින් මේ ආකාරයෙන් මාලිගාව ඉදිරි පිටින් ගමන් කරන මේ උපාසක මහත්මයාව දකින කුසල් රජතුමා මේ උපාසක මහත්මයාව කැඳවලා උපාසක මහත්මයාට ප්‍රකාශ කරන උපාසකය අපේ රජමාලිගාමිය අන්තපුර කාන්තාවන් බොහොම කැමති ධර්ම ශ්‍රවණය කරන්නට ඔබ බොහෝ සෙයින් ධර්මය දන්නවා කියලා ප්‍රකාශ වුණා. ඒ නිසා ඔබට බැයිද මේ අන්තපුර කාන්තාවන්ට ධර්ම දේශනා කරන්න කියලා. ඒ වෙලාවේ මේ උපාසක මහත්මයා ප්‍රකාශ කරනවා රජතුමනි මම ගිහි කෙනෙක්. ඉතින් ගිහියෙක් වශයෙන් මම ඔය කටියෙත් එදෙනේ ගැලපෙන්නේ නැහැ. මේකට ගැලපෙන්නේ භික්ෂුන් වහන්සේ නමක් කියලා. ඉතින් ඒක පිළිගත්ත කොසල් රජතුමා අන්තපුර ස්ත්‍රීන් කැඳවලා අහනවා මම කල්පනා කරා යම් භික්ෂුන් වහන්සේ නමක් ඔබලාට ඒ ධර්මයේ ඉගෙන ගන්නට ලබා දෙන්නට. ඉතින් බුදු පියාණන් වහන්සේ වෙත ගිහිල්ලා මම ඒ විදිහට ඒ භික්ෂුන් වහන්සේ නමක් ඉල්ලන්න කලින් මම බලාගෙන ඉමසන්නේ අසෝ මහ ශ්‍රාවකයන් වහන්සේලා අතරින් කුමන භික්ෂුවක්ද ඔබ කැමතිවන්නේ කියලා මේ අන්තපුර කාන්තාවන්ගෙන් ඉමසනවා. ඒ වෙලාවේ අන්තපුර කාන්තාවන් එකතු වෙලා සාකච්ඡා කරලා ධර්ම භාණ්ඩාගාරික ආනන්ද ස්වාමින් වහන්සේව කැමති බව ප්‍රකාශ කරනවා. ඉතින් ඒ නිසා රජතුමන් බුදු පියාණන් වහන්සේ මුණ ගැහිලා වන්දනා කරලා ප්‍රකාශ කරන ස්වාමීනි අපේ අන්තපුර කාන්තාවන් මේ විදිහට ධර්මය ඉගෙන ගන්න කැමති. ඒ සඳහා වුන් ආනන්ද ස්වාමින් වහන්සේට ආරාධනා කරනවා ස්වාමීනි අනුකම්පා කරලා ඉල්ලීම ඉටු කරන්න කියලා. ඉතින් බුදු පියාණන් වහන්සේගේ ඒ නියෝගය නැත්තම් ඒ ප්‍රකාශය පිළිගත් ආනන්ද ස්වාමීන් වහන්සේ දැන් මේ අන්තපුරයට වැඩම කරලා ධර්ම දේශනා කරනවා. ඒ ස්ත්‍රීන් දැන් බොහොම සතුටටපත් වෙලා ආනන්ද ස්වාමීන් වහන්සේ සමීපෙහි ධර්මයේ ඉගෙන ගන්නවා. පින්වතුනි මෙසම මෙහි තවත් දෙයක් වෙනවා. ඒ තමයි එක් දිනක් රජතුමාගේ සිළුමිණ නැතිවීම. ඉතින් දැන් කවුරු කවුරුත් බොහොම කලබලයටපත් වෙලා සිළුමිණ හොයනවා. ආනන්ද ස්වාමීන් වහන්සේ දැන් මේ රජමාලිගාවට වැඩම කරන ලාවේ වෙනදා මේ බොහොම ප්‍රීතියෙන් ධර්මයේ ඉගෙන ගන්න ඉන්න කාන්තාවන්ගේ මුහුණු වෙනදා වගේ නෙමෙයි කියලා උන්වහන්සේට පේනවා. ඉතින් උන්වහන්සේ යමසනවා මොකද්ද ප්‍රශ්නේ කියලා. ඒ වෙලාවේ කර්ණ දැනගන්න ආනන්ද ස්වාමීන් වහන්සේ රජිතමා වෙත වැඩම කරනවා. රජිතමා ආනන්ද ස්වාමීන් වහන්සේට ආසනයක් පනවනවා. ආසනය වැඩි ඉන්න ආනන්ද ස්වාමීන් වහන්සේ රජිතමාගෙන් අහනවා රජතුමනි කුමක්ද ප්‍රශ්නය? ස්වාමීනි මේ සිළුමිණ නැති වෙලානේ. ඒ වෙලාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරන රජතුමනි මේ මණික සොයා ගන්න උපක්‍රමයක් තියෙනවා. රජතුමා අහනවා ස්වාමීනි කොහොමද? ආනන්ද ස්වාමීන් වහන්සේ ප්‍රකාශ කරන රජතුමනි මැටි ගොලි දීම. ඒ වෙලාවේ රජතුමා නැවත අහනවා ස්වාමීනි මැටි ගොලි දීම කියන්නේ කොහොමද? ඒ වෙලාවේ ආනන්ද ස්වාමීන් වහන්සේ ඒ මැණික ගෙන්වා ගැනීමේ උපක්‍රමය වන පිටි දීම ගැන විස්තර කරනවා. රජතුමනි පිරිස එකතු කරලා ඒ සියලු දෙනාට මැටි බෙඩක් හෝ පිදුරු බෙඩක් දීලා අසවල් ස්ථානයට ගෙනත් දැමිය යුතුයි කියලා ප්‍රකාශ කරන්න. එතකොට ඒ මැණික ගත්ත තැනැත්තා ඒ මැටි බෙඩේ හෝ පිදුරු බෙඩේ සංගවලා ගෙනත් දමාවි. පළවෙනි දවසේ මේ ලැබුණ නැත්තම් දෙවෙනි දවසේ තුන්වෙනි දවසෙත් ඒ එසේම කරන්න කියලා ප්‍රකාශ කරනවා. ආනන්ද ස්වාමීන් වහන්සේගේ උපදේශය පරිදි කුසල් රජතුමත් ඒ ක්‍රියාව ක්‍රියාත්මක භාවයට පත් කරනවා. නමුත් තින්තුනි මැණික ලැබෙන්නේ නැහැ. ආනන්ද ස්වාමීන් වහන්සේ තුන් දිනකට පසු රජතුමාගෙන් විමසනවා රජතුමනි මැණික ලැබුණද? ස්වාමීනි මැණික ලැබුණේ නැහැ. එහෙනම් රජතුමනි මේ උපක්‍රමය කරන්න. මේෙන් ඔබට මැණික ලැබේවි. කුමක්ද? මේ රජමාලිගාවේ මතු මහන්තලේ මහා වතුර සැලියක් තබලා ඒ වතුර සැලිය තිරයකින් වට කරලා ඒ වතුර සැලිය වෙත ළඟා වෙන ඒ ප්‍රදේශයත් තිර වලින් ආවරණය කරන්න. එහෙම කරලා නියෝගයක් පනවන්න. සියලු දෙනාම උතුරු සැලියෙන් තමන්ගේ ශරීරය ආවරණය කරගෙන මේ ස්ථානයට ඇවිල්ලා මේ භාජනයෙන් අත සෝදාගෙන යන්න කියලා. එහෙම කරොත් මේ මැණික ලැබේවි කියලා ප්‍රකාශ කරනවා. ඉතින් කොසල් රජතුමා මේ ආනන්ද ස්වාමීන් වහන්සේගේ උපදෙස් පරිදි මේ විදිහට නියෝගය පනවනවා. මේ නියෝගය අහපු මැණික ගත්ත පුරුෂයා කල්පනා කරනවා
මේ රජතුමා මේ කටයුතු කරන්නේ ආනන්ද ස්වාමීන් වහන්සේගේ නියෝගය පරිදි. ආනන්ද ස්වාමීන් වහන්සේ වගේ නුවණැති කෙනෙක් මේ ක්‍රියාවට සම්බන්ධ වුණා කියන්නේ මැණික ලබා දීලම මිසක් මේ ක්‍රියාව නවත්වන්නේ නැහැ කියන එක. ඒ නිසා මම මේ මැණික ගිහින් දාන්න ඕනේ කියලා කල්පනා කරලා උතුරු සළුවෙන් ආවරණය වෙලා අර අත්හොදගෙන යන පුරුෂයන් අතරට එකතු වෙලා මොහු ගිහිල්ලා ඒ වාජනයට මැණික දානවා. දවස අවසානයේදී මේ වාජනේ අස්කරද්දී පිරිසර දැක් ගන්න ලැබෙනවා. මැණික ඒ වාජනේ අතුලේ තිබෙනවග. ඉතින් ආනන්ද ස්වාමීන් වහන්සේගේ නුවණ ගැන මෙයින් පස්සේ බොහෝ දෙනෙක් ප්‍රසාදයට පත් වෙනවා. කවුරු කවුරුත් ආනන්ද ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරන්න පටන් ගන්නවා. ඉතින් ජේතවනාරාමයට මේ ආනන්ද ස්වාමීන් වහන්සේ කළා වූ නුවණැති ක්‍රියාව ගැන පැතිරී යනවා. ඉතින් ධම්සභා මණ්ඩපයට රැස්වෙච්ච භික්ෂූන් වහන්සේලාත් මේ ආනන්ද ස්වාමීන් වහන්සේගේ නුවණැති ක්‍රියාව ගැන ප්‍රශංසා කරමින් ඉන්න වෙලාවේ එතනට වැඩම කරන බුදු පියාණන් වහන්සේ කුමන කතාවකින් උන්නාද කියලා භික්ෂූන් වහන්සේලාගේ විමසා දැනගෙන ඒ වෙලාවේ මහා කාරුණික බුදු පියාණන් වහන්සේ ප්‍රකාශ කරනවා, මහණෙනි ආනන්ද, දැන් මේ නැතිවෙච්ච මැණික හොයලා දුන්නා. ඉතින් ඉස්සර කාලේ නෝන ඇත්තත් ඒ වගේ ක්‍රියා කරලා තියෙනවා. ඉතින් මේ අන්දමින් ප්‍රකාශ කරාට පස්සේ ඒ භික්ෂුන් වහන්සේලාගේ ඉල්ලීම් පරිදි භාග්‍යවත් බුදු පියාණන් වහන්සේ මේ අතීත කතාව දේශනා කරනවා. පින්වතුනි, අතීත කතාවට අනුව යටගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්ත කියන රජතුමාණන් රාජ්‍ය කරන සමයේ අපේ බෝධිසත්වයන් වහන්සේ සියලුම ශිල්පයන්ගේ නිමාවට පැමිණිලා ඒ රජතුමාගේම ඇමතියෙක් වෙලා දැන් වාසය කරනවා. එක දවසක් පින්වත්නි, මේ රජතුමා මහත් පිරිවරෙන් උයනට ගිහිල්ලා ඒ උයනේ දැන් ඇවිද යන අතරේ ජල ක්‍රීඩා කරන්නට කැමැත්තක් මේ රජතුමාට ඇති වෙනවා. ඒ නිසා ඒ පොකුණට බැහැලා ජල ක්‍රීඩා කරන රජතුමා තමන්ගේ අන්තක්පුර කාන්තාවන්ටත් එහි පැමිණෙන ලෙස පණිවිඩයක් යවනවා. පින්වතුනි, ඉතින් මේ සියලු අන්තක්පුර කාන්තාවනොත් දැන් මේ ජල ක්‍රීඩා කරන්නට පැමිණලා තමන්ගේ හිස් පළඳනා හා ගෙල පළඳනාවන් ඒ කියන්නේ ආවරණ ගලවලා උතුරු සළුවල බහලා ඒ මංජුසා පිට තබාගෙන තමන්ගේ දාසියන්ට පවරනවා මේ බලාගන්න කියලා. ඒ විදිහට ඒ ආවරණ ආදිය ඒ දාසියන්ට පවරලා මේ රජ බිසෝවරු වහිනවා ජල ක්‍රීඩා කරන්න. පින්වතුනි, ඔය වෙලාවේදී මේ ක්‍රියාව දෙස බලාගෙන අතු අතරේ හැංගිලා ඉන්න එක්තරා වැඳරියක් රජ බිසව ගලවන ආවරණ අතරේ තිබෙන ඒ මුතුහර දැකලා ඒ මුතුහර පැනඳ ගන්න ආසාවක් ඇති වෙලා ඒ දාසියගේ ප්‍රමාදයක් බලමින් ඉන්නවා. පින්වතුනි, දැන් දාසියත් මේ විදිහට ඉන්නවා. ටික වෙලාවකින් දාසිය නිදිමතක් ඇති වෙනවා. ඉතින් අය ඒ පැත්තට මේ පැත්තට වැනෙමින් නිදි කිරන්න පටන් ගත්ත කල්ලි ඇගේ ඒ ප්‍රමාදය බලලා වාතවේගයෙන් බිමට බහින ඒ වැඳිරිය අර මුතුහර අරගෙන ගහ උඩට නැගලා යනවා. ඒ මුතුහර අරගෙන තමන්ගේ ගෙලේ පැළඳගෙන ඉක්මනින්ම ගහට නැගලා කල්පනා කරනවා මේ ආවරණේ අනිත් වැඳිරියන් දකින්න පුළුවන් කියලා. ඒ නිසා ගස්බණයක සැඟවලා කිසිම දෙයක් නොවෙච්ච ගානට දැන් මේ වැඳිරිය වාසය කරනවා. ඉතින් අර දාසියත් නැගිටලා බලනකොට විසවගේ මුතුහර නැහැ. බොහොම බියට පත් වෙනවා. දැන් මේ ක්‍රියාවට හසුවන්නේ තමන්. එහෙම වුණත් ඉතින් තමන්ට අත්න ඉරණව ගැන අවබෝධ කරගන්න මේ කාන්තාව ගත්ත කෙනෙකුත් පේන්නේ නැහැ. උපායක් කල්පනා කරලා කෑ ගහන්න පටන් ගන්නවා මේ ආභරණය අරගෙන පුරුෂයෙක් පැනලා දිව්වා කියලා. ඉතින් රාජපුරුෂයෝ ඇතුළු මේ සියලුම දෙනා ඒ පලා ගිය පුරුෂයා සොයන්න පටන් ගන්නවා. ඔය වෙලාවේදී ජනපදවාසී බදු එකතු කරන පුරුෂයෙක් මේ ශබ්දය අහලා බොහොම බයට පත් වෙලා දුවන්න පටන් ගන්නවා. ඉතින් රාජපුරුෂයෝත් පන්නන් ගිහිල්ලා මොහො තමයි මාලය ගත්තේ කියලා හිතලා මොහුගෙන් ප්‍රකාශ කරනවා මාලය ගත්ත නේද කියලා. බියට පත් වෙන මේ පුරුෂයා කල්පනා කරනවා දැන් මේ මාලයක් හොයන්නේ මේ පිරිස මන් නොගත්තා කියලා කිව්වොත් එහෙම විශ්වාස කරන්නේ නැහැ. ඒ පිළිබඳ විමසමින් මට මහා දුකක් විඳින්න සිද්ධ වෙනවා. ඒ නිසා මම ගත්තා කියන්නට ඕනේ කියලා කල්පනා කරලා ප්‍රකාශ කරනවා ඔව් මං මේ මාලය ගත්තා තමයි කියලා. ඒ නිසා මේ රජපුරුෂයෝ ඔහුව බැඳගෙන රජතුමාට ඉදිරිපත් කරනවා. රජතුමා අහනවා පුරුෂය ඔබ මාලය ගත්තා කියනවා කොහේ මාලය? ඉතින් ඒ වෙලාවේ මේ පුරුෂයත් ප්‍රකාශ කරනවා රජතුමනි ඒ නමෙන් ඇඳ කොටුවක්වත් මම දැක්කේ නැහැ. මං ඒ ගත්ත මාලය මහසිටුතුමා තමයි මට ගන්න කීවේ. මං ඒක ඔහුට දුන්නා කියලා ප්‍රකාශ කරනවා. මහා කෙනෙක් සම්බන්ධ කරගත්තාම තමන්ටත් මේ නඩුවෙන් ගැලවෙන්න පුළුවන් කියලා කල්පනා කරලා යහු ඒ ආකාරයෙන් කරන්නේ. පින්වත්නි, රජතුමා දැන් ඉතින් මහසිටුතුමාව කැඳවනවා. ඔහුත් මේ පුරුෂයා වගේමයි
ඔහුත් කල්පනා කරනවා නෑ කිව්වොත් එහෙම මහා පීඩාවන්ට මට ලක් වෙන්න සිද්ධ වෙනවා. ඒ නිසා මමත් මේක වෙන කෙනෙකුට දුන්නා කියලා කිව්වොත් එහෙම මට තව නිදහසක් තියෙනවා කියලා කල්පනා කරලා මේට ඊට ප්‍රවර පුරුෂයෙක් සම්බන්ධ කරගන්න එක හොඳයි කියලා කල්පනා කරනම ඔහු ප්‍රකාශ කරන රජිතමනි පුරෝහිත්තුමා තමයි මට මේක ගන්න කිව්වේ. මම මේක පුරෝහිත්තුමාට දුන්නා කියලා. ඉතින් පුරෝහිතතුමත් කැඳවනවා. පුරෝහිතතුමත් වින්වත්නේ මේ විදිහටමයි කල්පනා කරන්නේ. ඔහු බොහොම කැමති ගාන්ධර්වයාට ඒ කියන්නේ නගරයේ සංගීත සපයන කෙනාට බැරි වෙලාවත් බන්ධනගත වෙන්න සිද්ධ වුණොත් එහෙම ගාන්ධර්වයාත් ළඟ ඉන්න එක හොඳයි නේ කියලා මේ විදිහට කල්පනා කරන පුරෝහිතතුමා ගාන්ධර්වයාට දුන්නා කියලා ප්‍රකාශ කරනවා. ඉතින් ගාන්ධර්වයාත් කැඳවනවා. ගාන්ධර්වයා බොහොම කැමති ඒ නගරයේ වෙසඟනට. වෙසඟන ඉන්න තැනකට පාළුවක් නැහැ. ඔහුගේ හිතේ රැඳිලා ඉන්නේ වෙසඟන. රජිතමා ඔහුගෙන් ඒ මාලය කෝකිලා ප්‍රකාශ කරාම ඔහු කියන වෙසඟනට දුන්නා. ඉතින් වෙසඟනත් කැඳවනවා. දැන් වෙසඟනගෙන් මේ පිළිබඳව විමසපුවාම වෙසඟන කියනවා රජතුමනි මම ගත්තේ නැහැ කියලා. පින්වත්නි මේ විදිහට මේ නළුව වෙසඳන්දිම ඉරවරට යනවා. දැන් රාත්‍රියත් උදා වෙලා. ඒ නිසා රජතුමා කල්පනා කරනවා මේ නළුව විසඳන්නට දැන් වෙලාව නෙමෙයි. ඒ නිසා මේ නළුව විසඳීමේ හෙටට කල් දාන්න ඕනේ කියලා මේ පිරිස තමන්ගේ ආරක්ෂකයන්ට ඒ ඇමතිවරුන්ට බාර කරලා රජතුමා රජමාලිගාවට යනවා. ඔය වෙලාවේ පින්වත්නි අපේ බෝධිසත්ව ඇමතියාණන් බොහොම බර කල්පනාවක මොකද්ද මේ ඇමතිතුමා කල්පනා කරන්නේ? ඇමතිතුමා කල්පනා කරනවා දැන් මේ මාළයක් ගත්තා කියලා රාවයක් ගියා. ඉතින් මාළයක් ගන්න නම් ඇතුළේ ඉන්න කෙනෙක්ම ගන්න ඕනේ. මොකද මේ අන්තපුර කාන්තාවන් ඇතුළු රජතුමා ක්‍රීඩා කරන මේ උද්‍යානයේට බොහොම ආරක්ෂාව දාලා තියෙන්නේ. පිටත ඉන්න කෙනෙක්ට ඇතුළට එන්නත් බෑ. ඉතින් මේ සිද්ධියට අදාළයි පිට තමයි සිටියේ. මේක අරගෙන තියෙන්නේ ඇතුළත ඉන්න කෙනෙක්මයි. ඇතුළත ඉන්න කෙනෙක්ට තමයි මේ ගන්න උපායක් වැටහෙන්නේ. නමුත් කල්පනා කරලා බලනකොට මේක මිනිසෙක් විසින් ගන්න බෑ. උයනේ බොහෝ වඳුරන් ඉන්නවා. ඒ වඳුරන් අතර යම්කිසි වැඳලියක් විසින් තමයි මේ ගන්නට ඇත්තේ කියලා අනුමාන ඥාණයෙන් කල්පනා කරන බෝධිසත්වයන් වහන්සේ රජතුමා වෙත එළඹිලා මේ රජතුමාට ප්‍රකාශ කරන රජතුමනි ඒ සරුන් අපට බාර දෙන්න. මම මේ කාරණාව සාර්ථක කරලා දෙන්නම්. ඒ නඩුව විසඳලා දෙන්නම් කියලා රජිතමාගෙන් ඉල්ලා සිටිනවා. ඒ වෙලාවෙත් රජිතමා මේ ඇමතිතුමාගේ නුවණැති බව දන්නානේ. ඒ නිසා නුවණැති ඇමතිය මේක විසඳන්න කියලා ඒ ඇමතිතුමාට ඒ සියල්ල බාර කරනවා. ඒ සරුණුත් ඒ ඇමතිතුමාටම බාර කරනවා. ඉතින් බෝධිසත්වයන් වහන්සේ තමන්ගේ අතවසි පුරුෂයන් කැඳවලා ඒ මිනිසුන් බස් දෙනාම එකම ස්ථානයක රඳවලා අවට ආරක්ෂාව යොදවලා කන්‍යමාගෙන ඉන්න ඔවුන් කතා කරන්නේ මොනවද? ඒ හැම දෙයක්ම මට සැලකරන්නට කියලා ප්‍රකාශ කරනවා. ඉතින් ඒ විදිහට කටයුතු සලස බෝධිසත්වයන් වහන්සේ දැන් තමන්ගේ මාලිගාවට යනවා. අර කටයුතු බාර වූ පුරුෂයනුත් දැන් මේ විදිහට ඔවුන් එක ස්ථානයක රඳවලා ආරක්ෂාවක් දාලා කන්‍යමාගෙන ඉන්න මේ පිරිස කතා කරන්නේ මොනවද කියලා. දැන් පින්වතුනි මේ ඇතුළේ ඉන්න පිරිස කතා කරන්නේ මොනවද? ඇතුළට මේ පස්නාව එකට දැම්මට පස්සේ අර සිටුතුමා අර ගෘහපතියගේ ඉමසනවා එම්බර දුෂ්ට ගෘහපතිය. දැන් ඔබ විසින් කිව්වා මට ආවරණය දුන්නා කියලා. ඔබ මං කවදද දැක්කේ? මං ඔබ දැකලත් නැහැ. ඉතින් ඔබ ඒ පණදනාව මට කවද දෙන්නද? ඔබ මට එහෙම දෙයක් දුන්නේ නැහැනේ කියලා. ඒ වෙලාවේ මේ පුරුෂයාත් ප්‍රකාශ කරනවා ස්වාමීනි මහ සිටුතුමනි මහාසාර පණදනාව තමයි ඒ නමින් ලීවලින් කරපු ඇඳක් පොටුවක්වත් දැක්කේ නැහැ. ඉතින් ඔබ වහන් උසස් කෙනෙක්. ඔබවත් මේකට සම්බන්ධ කරගත්තොත් එහෙම මේ නඩුවෙන් මට නිදහස් වෙන්න පුළුවන් කියලා හිතලා තමයි මම මේ ඔබේ නම ප්‍රකාශ කළේ කියලා. ඉතින් මේ ප්‍රකාශය අහගෙන ඉන්න පුරෝහිත බමුණුතුමා මේ සිටුතුමාගේ ඉමසනවා. මේ පුරුෂයා ඔබට ආවරණයක් දුන්නේ නැත්තම් ඔබ මට කොහොමද ආවරණය දුන්නා වෙන්නේ? ඒ වෙලාවේ මේ සිටුතුමා ප්‍රකාශ කරනවා පුරෝහිත බමුණුතුමනි ඔබට මම මේ ආවරණය දුන්නේ නැහැ තමයි. නමුත් ඔබත් බලවත් කෙනෙක් මාත් බලවත් කෙනෙක්. ඉතින් අපි වගේ බලවත් දෙන්නෙක් මේ කටයුත්තට සම්බන්ධ වුණොත් කොහොම හරි ගැලවෙන්න පුළුවන් කියලා කල්පනා කරලා තමයි මම ඔබගේ නම ප්‍රකාශ කළේ කියලා. ඉතින් ওই වෙලාවේදී මේ දෙන්නාගේ කතාව අහමින් ඉන්න ගාන්ධර්වයාත් ප්‍රකාශ කරනවා පුරෝහිත බමුණුතුමාට ඔබ විසින් කවද්ද මට පළඳනාව දුන්නේ කියලා. ඉතින් ඒ වෙලාවේ පුරෝහිත බමුණුතුමා ප්‍රකාශ කරනවා මම ඔබට බොහොම කැමතියි. ඉතින් ඔබ එන්න තැන මටත් ඉන්න ලැබුණොත් එහෙම මට බොහොම සතුටින් ඉන්න පුළුවන් වෙයි කියලා තමයි ඔබගේ නම් ප්‍රකාශ කළේ කියලා. ඒ වෙලාවේ අර වෛශ්‍යාවත් ප්‍රකාශ කරනවා එම්බලපාපේ ගඳබය ඔබ මට කවද්ද මේ පළඳනාව දුන්නේ කියලා. ඒ වෙලාවේ මේ ගාන්ධර්වයා ප්‍රකාශ කරන නැගෙනියනි මොකටද කේන්ති ගන්නෙ? අපි පස් දෙනාම මේ එකතු වෙලා මේ විදිහට වාසය කරද්දී හරියට ගෙදරක වාසය කරනවා වගේ. ඒ නිසා ඉතින් මේ විදිහට දුක් වෙන්න එපා.
අපි බොහොම සතුටින් ඉමු කියලා මේ සංගීතයට සැහැල්ලුවට සතුටට බර මේ ගාන්ධර්වයා ප්‍රකාශ කරනවා. ඉතින් බෝධිසත්වයන් වහන්සේ මේ කතාව, ඒ කියන්නේ මේ පස් දෙනාගේ කතාව තමන් යදුහ පුරුෂයන් මගින් දැනගෙන තේරුම් ගන්නවා අනිවාර්යයෙන්ම මේ පිරිස සරු නෙමෙයි කියලා. වැඳිරියක් විසින් තමයි මේ පළඳනාව ගත්තේ කියලා හොඳ ආකාරව දැනගෙන. ඉතින් මේ කුමන හරි උපක්‍රමයකින් මේ ආවරණය ගන්න ඕනේ කියලා කල්පනා කරලා ඇටවලින් බොහෝ ආවරණ සකස් කරවලා ඒ උයනෙහි වැඳිරියන් අල්ලාගෙන ඔවුන්ගේ ගෙලේ අත්පාවල මේ ආවරණ පළඳවලා ඔවුන්ව නිදහස් කරනවා. ඒ විදිහට කරන බෝධිසත්වයන් වහන්සේ තමන්ගේ පුරුෂයන්ට ප්‍රකාශ කරනවා තව ටික වේලාවකින් දැක් ගන්නට පුළුවන් මේ මුතුහරු පැලඳගත්ත වැඳිරිය. ඒ වෙලාවේ මේ වැඳිරියකින් කොහොමරි මේ මාලය ගන්නට කියලා ප්‍රකාශ කරනවා. ඉතින් අර විදිහට බොහෝ මාල ආභරණ ලැබිච්ච මේ වැඳිරියන් බොහොම සතුටටපත් වෙලා අර මුතුහරු සොරාගත්ත වැඳිරිය ළඟට ගිහිල්ලා තමන්ගේ ආවරණ පෙන්නමින් බොහොම සතුටටපත් වෙච්ච බවක් අඟවනවා. ඉතින් මේ මුතුහර සොරාගත්ත වැඳිරියගෙනුත් දහනවා කෝබඩ ලැබිච්ච එක කියලා. ඉතින් ඒ වෙලාවේ බොහොම මාන්නයට බොහොම ඊර්ෂ්‍යාවට පත් වෙච්ච මේ වැඳිරිය කල්පනා කරනවා මොවුනුත් ආවරණ කඳගෙන ඉන්නේ එකේ මම ඒතරම් මොකද එහෙම නොකර ඉන්නේ. මේ විදිහට කල්පනා කරලා අර ගස්බෙනේ තුළ සංගවලා තිබ්බ මුතුහර අරගෙන කඳගෙන බොහොම ආඩම්බරෙන් හැසිරෙනවා. ඉතින් අපේ බෝධිසත්වයන් වහන්සේගේ මිනිස්සුත් මේ ආවරණය පැළඳගෙන හැසිරෙන වැඳිරිය දැකලා ඇයගෙන් මේ ආවරණය ගන්නවා. එහෙම අරගෙන රජතුමා වෙත යන මේ බෝධිසත්ව ඇමතියානෝ රජතුමාට ප්‍රකාශ කරනවා, රජතුමනි මේ ආවරණය සම්බන්ධයෙන් අත්අඩංගුවට ගත්ත ඒ බන්ධනයට ලක් කරපු සියලුම දෙනා වැරදිකරුවෝ නෙමෙයි නිවැරදිකරුවෝ. ආවරණය ගත්තේ උයනේ ඉන්න වැඳිරියා. රජතුමා මේ ඇමතිතුමාගේ විමසනවා, ඇමතිතුමනි කොහොමද එහෙම වුනේ? ඒ වෙලාවේ මේ සියලුම ප්‍රවෘත්තිය ඇමතිතුමා විසින් රජතුමාට ප්‍රකාශ කරනවා. රජතුමා බොහොම සතුටටපත් වෙනවා. එහෙම සතුටටපත් වෙලා සූරපාදයෙන් අපේක්ෂා කළ යුත්තේ යොද බිමේදීය කියලා මේ ආකාරයෙන් බෝධිසත්වයන් වහන්සේට ප්‍රකාශ කරමින් කලින් දක්වපු ගාථාව ප්‍රකාශ කරනවා. ඒ අර්ථය නැවත මතක් කරගත්තොත් එහෙම වීර එදිතර ගතියත් පුරුෂයන් යුද්ධයකදී අවශ්‍යයි. එහෙම අය යුද්ධයකදී ප්‍රාර්ථනා කරන්න ඕනේ. ඒ වගේම කළ යුතු නොකළ යුතු කටයුත්තකදී සත්‍ය ප්‍රකාශ කරන අය අවශ්‍යයි. ඒ වගේම තමයි රසවත් ආහාර පාන ආදී ලැබුණාම ඒ බෙදා හදාගෙන අනුභව කරන්නට තමන්ගේ හිතවත් අය අවශ්‍යයි. එහෙමයි ප්‍රාර්ථනා කරන්න ඕනේ. ඒ වගේ තමයි මේ වගේ ප්‍රශ්නයකදී ඔබලා වගේ නුවණැති අය ඉන්න ඕනේ, ප්‍රාර්ථනා කරන්න ඕනේ කියලා බෝධිසත්ව ඇමතියානන්ට ප්‍රකාශ කරමින් බෝධිසත්වයන් වහන්සේට මහා වැස්සක් වස්සන වගේ මහා මේගයක් වගේ සත්‍රුවණින් පොදලා ඒ නුවණැති ඇමතියාගේ අවවාදයේ පිටලා දාන ආදී පින්කම් කරලා කම්මෝ පරිද්දේ මිය පරණ යනවා. ඉතින් බුදු පියාණන් වහන්සේත් අවසානයේදී මෙහි පූර්වාපර සන්ධි ගලපනවා. ඒ සමයෙහි ඒ රජතුමානෝන දැන් මේ ධර්ම භාණ්ඩාගාරික ආනන්ද ස්වාමින් වහන්සේ. එසමෙහි රජතුමාට ප්‍රශ්නයක් ඇති වෙච්ච වෙලාවේ ඒ ආභරණේ නැති වෙච්ච වෙලාවේ ඒ ආභරණය සොයලා දෙන්න රජතුමාගේ ජීවිතේ සාර්ථක කරගන්න හැම විටම උපදෙස් දුන්නේ නුවණැති ඇමතියාණන්. දැන් මේ බුදුබාටපත් වූ මම වේදයි කියලා බුදු පියාණන් වහන්සේ මේ අතීත කතාව දේශනා කරනවා. පින්වතුනි, මහා වටිනා ආදර්ශයක් ඇති ජාතක දේශනාවන්නේ මුලදීම අපට දැක් ගන්න ලැබුණානේ රජතුමා එනවට නොනැගීටි සිටින චත්තපාණි ඇමතියාව. මේ ශ්‍රී ලංකා දීපයේ පවා ඉස්සර නොයෙක් විදේශික ජාතීන් ඒ මෑණිවරුන්ගේ දරුවන් අහසට දමලා කඩු අල්ලද්දී පවා බුදු සරණින් තොර වුණේ නැහෙනේ. ඒ අපි බුදු සරණ අත්හරිනවා කියලා කිව්වේ නැහෙනේ. ඉතින් ඒ වගේ උතුම් ඒ ගුණයක ගුණ සුවඳක් අපිට මේ ජාතක දේශනාව තුළින් ඉඳගන්නට පුළුවන් වෙනවා.